කැමරා ලෑසි කර අපි ඉදිරියේ එන මැතිවරණයට ඕන වෙලාවක සූදානම් වෙන්න මේ ව්‍යාපාරය ගිනියන්නේ. අද රටපුරා විශාල පිරිසක් ඉන්නවාද පොට්ටුවත් එපා වෙලා එක් සජාතික පක්ෂයත් එපා වෙලා ජනතා විමුක්ති පෙරමුණ ගැන විශ්වාසයක් නැහැ. ඒ පිරිස් අපේ පක්ෂයට බඳවා ගැනීමේ ව්‍යාපාරය තමයි මේ කරගෙන යන්නේ. අපිට විශාල පිරිසක් මේ සතිය ඇතුළත වැඳලා තියෙනවා මේ බඳවා ගැනීම ව්‍යාපෘතිය දිගින් දිගටම අපි කරන්න බලාපොරොත්තු වෙනවා. අනිවාර්යෙන් අප පටන් ගත්ත එහා පැත්තේ හඟුරංකෙතෙන් වලපනේට ආවා. දැන් නුවරඑළියට ආවා. බොහොම සාර්ථකව අති සාර්ථකව විශාල පිරිසක් අනිත් පැත්තේ පාක්ෂිකව අපිට බැඳුනා.